හයි මගේ චූටි කුකුල්ලා මේ ඉන්නේ මම. ඒ කියන්නේ මම. අද මම ඕගොල්ලන්ට අරගෙන වැදගත්ම වීඩියෝ එකක්. තවදාත් එකතුනකින් ඕගොල්ලෝ දන්නා සිංහල සහ දෙමළ අලුත් අවුරුදු උදා වෙනවා. ඉතින් ඒක වෙනුවෙන් මගේ YouTube channel එකෙන් විශේෂ වීඩියෝ එකක් ඔයගොල්ලෝනේ නිෂ්පාදනය කරලා තියෙනවා. ඉතින් ඕගොල්ලෝ ඒක බලන්න හරියටම අවුරුදු 16 කියන්නේ අප්‍රේල් 13 වෙනිදා අවුරුදු උදා වෙන වෙලාවට හරියට වීඩියෝ මම අප්ලෝඩ් කරනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඒ වීඩියෝ එක හරිම ලස්සන වීඩියෝ එකක්. මයිකේ මියුසික් එකකුත් ලස්සන සින්දුවකට රිලීස් කරනවා. ඉතින් මේ සේරම බලාපන් ඔයගොල්ලන්ට ගන්න තියෙන්නේ හරිම සරල දෙයයි. මගේ YouTube channel එක subscribe කරලා දැන් subscribe කරලා තියාගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මම වීඩියෝ එක අප්ලෝඩ් කරපු සැනින්ම ඔයගොල්ලන්ට දැනගන්න.